ආයුබෝවන් දරුවනේ. 8 ශ්‍රේණියේ සෞරග්‍රහ මණ්ඩලයේ ආශ්‍රිත සංසිද්ධි හා ගවේෂණ. හිරු සහ හිරු වටා ඇති ග්‍රහලෝක 8 සෞරග්‍රහ මණ්ඩලය. සූර්යයාගේ පැත්තේ ඉඳලා බුධ, සිකුරු, පෘථිවි, අඟහරු, බ්‍රහස්පති, සෙනසුරු, යුරේනස්, නෙප්චූන්. සූර්යයාගේ පැත්තේ ඉඳලා බුධ, සිකුරු, පෘථිවි, අඟහරු, බ්‍රහස්පති, සෙනසුරු, යුරේනස්, නෙප්චූන්. ආකාශ වස්තු නිරීක්ෂණයට දුරේක්ෂය යොදා ගන්නවා. හබල් දුරේක්ෂය, ආකාශ වස්තු නිරීක්ෂණයට අභ්‍යවකාශ මධ්‍යස්ථාන යොදා ගන්නවා. ඒ වගේම මිනිස්සු ඉන්න එහෙම නැත්නම් මිනිස්සු නැති අභ්‍යවකාශ යාන ආකාශ වස්තු නිරීක්ෂණයට යොදා ගන්නවා. පෘථිවිය තමන්ගේ අක්ෂය වටා කරකැවෙන එක භ්‍රමණය. ඒ වගේම සූර්යයා වටා ඉලිප්සාකාර මාර්ගයක ගමන් කිරීම පරිභ්‍රමණය. ග්‍රහලෝක තම අක්ෂය වටා කරකැවීම භ්‍රමණය. පෘථිවියේ භ්‍රමණ කාලය තමන්ගේ අක්ෂය වටා එකවරක් කරකැවීමට ගත වන කාලය පැය 24යි. පෘථිවියේ කක්ෂතලයට ආනතිය අංශක 23.5යි. අංශක 23.5ක් ආනතව තමයි භ්‍රමණය වෙන්නේ. ග්‍රහලෝක සූර්යයා වටා ඉලිප්සාකාර මාර්ගයක ගමන් කිරීම පරිභ්‍රමණය. පෘථිවියේ පරිභ්‍රමණ කාලය දින 365යි පැය 6යි. පෘථිවියට ආසන්න භ්‍රමණ කාලයක් තියෙන්නේ අඟහරුට. බලන්න ඈතම තියෙන නෙප්චූන් වලට දුර කිලෝමීටර් මිලියන 4495යි. බුධට සිකුරුට චන්ද්‍රයින් නැහැ. වැඩිම චන්ද්‍රයින් ඉන්නේ බ්‍රහස්පතිට. පෘථිවියට වඩා පරිභ්‍රමණ කාලය වැඩි, ඒත් භ්‍රමණ කාලය අඩු. ග්‍රහලෝක බ්‍රහස්පති, සෙනසුරු, යුරේනස්, නෙප්චූන්. පහත දීලා තියෙන ප්‍රමාණ වලින් රෙජිෆෝම් බෝල හොයාගන්න. ඒවා දීලා තියෙන වර්ණ වලින් වර්ණ ගන්නවන්න. කළු නූල් වලින් පටියක එල්ලන්න. ග්‍රහලෝකවල ප්‍රමාණ සංසන්දනය කරන්න පුළුවන්. බලන්න ග්‍රහලෝකවල ප්‍රමාණය කුඩාම බුධ, විශාලම බ්‍රහස්පති.
ළමයි එක්ක පිට්ටනියට ගිහිල්ලා පිට්ටනිය මැද කහපාට බැලුණියක් තියන්නේ. මේ වගුවේ දුරට සමාන මීටර් ගානක දුරින් ග්‍රහලෝකයේ නාමපුවරුවක් සහිතව එක එක ළමයා රඳවන්නේ. ඈත ඉඳන් බලන්න. සූර්යයා සහ ග්‍රහලෝක අතර දුර පරතර පහසුවෙන් අවබෝධ කරගන්න පුළුවන්. බුද්ධ සිකුරු පෘථිවි අඟහරු අතර එච්චර පරතරයක් නැහැ. බ්‍රහස්පති සෙනසුරු අතර පරතර තියෙනවා. යුරේනස් නෙප්චූන් අතර ලොකු පරතරයක් තියෙනවා. සෞර ග්‍රහ මණ්ඩලයේ ආකෘතියක්. බලන්න වස්තුව වෘත්තාකාර මාර්ගයක ගමන් කරනවානේ. ඍතුපර්යාස ඇති වෙන්නේ පෘථුවිය අංශක 23.5ක් අක්ෂයට ආනතව සූර්යයා වටා ඉලිප්සාකාර මාර්ගයක ගමන් කරන නිසා. ජූනි 21 සූර්යයා ලම්බකව උතුරු අර්ධගෝලයට පතිත වෙනවා. ඒ කාලෙට උතුරු අර්ධගෝලයට උෂ්ණ ඍතුව, දකුණු අර්ධගෝලයට සීත ඍතුව. අනිත් පැත්ත බලන්න. දෙසැම්බර් 22 සූර්යයා ලම්බකව පතිත වෙන්නේ දකුණු අර්ධගෝලයට. ඒ කාලෙට දකුණු අර්ධගෝලයට උෂ්ණ ඍතුව, උතුරු අර්ධගෝලයට සීත ඍතුව. උත්තර ධ්‍රවයේ දක්ෂිණ ධ්‍රවයේ රටවල් වල තමයි ඍතු භේදය හොඳටම බලන්න පුළුවන්. ලංකාවට මේ ඍතු විපර්යාස එච්චර බලපාන්නේ නැත්තේ සමගිය ආසන්නයේ රටක් හින්දා. චන්ද්‍රයා පෘථිවිය වටේ පරිභ්‍රමණය වෙනවා. එතකොට හඳේ ආලෝකමත් කොටසේ අපට පෙනෙන කොටසේ හැදේ චන්ද්‍රකල. නවවෙනිදා පුර අටවක, 16 වෙනිදා පුර පසළොස්වක, 23 අව අටවක, 30 වෙනිදා අමාවක. ඊ පුර පසළොස්වක. ඒ අක්ෂරයෙන් දැක්වෙන්නේ අමාවක. සී අක්ෂරයෙන් පුර අටවක. ජී අක්ෂරයෙන් අව අටවක.
සූර්යයයි පෘථිවියයි අතරට චන්ද්‍රයා ඇවිල්ලා එකම රේඛාවක පිහිටනවා. එතකොට චන්ද්‍රයාගේ හෙවණැල්ලෙන් පෘථිවිය කොටසක් වැහිලා යනවා. ඒක තමයි සූර්යග්‍රහණයේදී සිද්ධ වෙන්නේ. ඒ හෙවණැල්ල චන්ද්‍රයාගේ සෙවණැල්ල තුල සිටින අයට සූර්යයා නොපෙනී යාම සූර්යග්‍රහණය. කොටස් නම් කරමු. කොටස් නම් කරමු. A සූර්යයා, B චන්ද්‍රයා, D පෘථුවිය, E පූර්ණ ඡායාව, F උපඡායාව. අනිවාර්යයෙන්ම සූර්යග්‍රහණයක් සිද්ධ වෙන්නේ අමාවක දවසක. හඳේ හෙවණැල්ලෙන් වහගන්න පුළුවන් පෘථිවියේ වර්ග කිලෝමීටර 160ක් විතර ප්‍රමාණයක්. ඒ වගේම පෘථිවියේ එක ස්ථානයකට පූර්ණ සූර්යග්‍රහණයක් පොළවේ එක තැනකට පූර්ණ සූර්යග්‍රහණයක් වෙනෙන්න පුළුවන් උපරිම කාලය මිනිත්තු 7.5යි. සූර්යග්‍රහණයේ දර්පණයක් හරි දුරේක්ෂයක් මගින් හරි තිරයකට අරගෙන ඒක බලන්න පුළුවන්. ආරක්ෂිත ඇස්සාවරණ පැළඳීමෙන් සූර්යග්‍රහණ බලන්න පුළුවන්. සූර්යයයි චන්ද්‍රයයි අතරට පෘථිවිය ඇවිල්ලා එකම රේඛාවක පිහිටනකොට පෘථිවියේ හෙවණැල්ලෙන් හඳ වැහිලා යනවා. මේක තමයි චන්ද්‍රග්‍රහණයේදී සිද්ධ වෙන්නේ. චන්ද්‍රග්‍රහණයක් දැක්වෙන මේ සටහනේ කොටස් නම් කරමු. A සූර්යයා, B පෘථිවිය, C චන්ද්‍රයා, D පූර්ණ ඡායාව, E උපඡායාව. චන්ද්‍රග්‍රහණ වර්ග තුනයි. පූර්ණ චන්ද්‍රග්‍රහණ, අර්ධ චන්ද්‍රග්‍රහණ, උපඡායා චන්ද්‍රග්‍රහණ. පෘථිවියේ පූර්ණ ඡායාවට චන්ද්‍රයා සම්පූර්ණයෙන්ම ඇතුළු වුණාම පූර්ණ චන්ද්‍රග්‍රහණයක්. චන්ද්‍රයාගේ කොටසක් පූර්ණ ඡායාව ඇතුලේ අනෙක් කොටස උපඡායාව ඇතුලේ තියෙනකොට අර්ධ චන්ද්‍රග්‍රහණ. උපඡායාව තුලින් චන්ද්‍රයා ගමන් කරනකොට මේ උපකරණ කට්ටලෙන් පෘථිවියේ භ්‍රමණය, සූර්යයා වටා පෘථිවියේ පරිභ්‍රමණය, පෘථිවිය වටා චන්ද්‍රයාගේ පරිභ්‍රමණය, සූර්යග්‍රහණ, චන්ද්‍රග්‍රහණ ආදර්ශනය කරන්න පුළුවන්. පොළොවේ ඉඳලා කිලෝමීටර් 100ට එහා අවකාශය අභ්‍යවකාශය. මුලින්ම මිනිස්සු වායුගෝලයට ගියේ හයිඩ්‍රජන් හරි හීලියම් හරි පුරවපු බැලුන් වලින්.
වායුගෝලය බිබවා යන්න නම් රොකට් පාවිච්චි කරන්න ඕනේ. මේ සම්බන්ධයේ මූලිකත්වය ගත්තේ සියොල්කෝව්ස්කී ගොඩාඩ්. මෙන්න මේ පිළිවෙලට ජල රොකට්ටුවක් හදාගන්න පුළුවන්. රොකට් එකේ ඉහළම ටැංකිය ද්‍රව හයිඩ්‍රජන්, ඊළඟ ටැංකිය ද්‍රව ඔක්සිජන්, පහළ ටැංකිය පෙට්‍රල්, පහළින්ම දහන කුටීරේ තියෙනවා. ද්‍රව හයිඩ්‍රජනුයි පෙට්‍රලුයි ඔක්සිජන් එක්ක දහනය වෙනවා. අධික වේගයෙන් නැසින්නෙන් පහළට වාතය තල්ලු වෙනවා. රොකට් එක ඉහළ යනවා. චන්ද්‍රිකා ගුවන්ගත කරන්නේ රොකට් එකක් යොදාගෙන. ඒවා පෘථිවිය වටේ පරිභ්‍රමණය වෙන්න. ආසි තරු අතරින් තරුවක් ගමන් කරනවා වගේ දැක්කොත් ඒක චන්ද්‍රිකාවක්. මුල්ම කෘත්‍රිම චන්ද්‍රිකාව ස්පුට්නික් 1 රුසියාවෙන් යැව්වේ. ඇමරිකාවෙන් මුලින්ම ගුවන්ගත කළ චන්ද්‍රිකාව එක්ස්ප්ලෝරර් 1. ඇමරිකානු අභ්‍යවකාශ වැඩසටහන් ක්‍රියාත්මක කරන්නේ නාසා ආයතනයෙන්. දුරකථන, රූපවාහිනී, අන්තර්ජාල පහසුකම් ලබා ගන්න sannivedana චන්ද්‍රිකා කක්ෂගත කරලා තියෙනවා. පළමුවෙන්ම අභ්‍යවකාශයට ගියේ යුරි ගගාරින්. මුල්ම වාණිජ sannivedana චන්ද්‍රිකාව ටෙල්ස්ටා 1. පොළොව වටේ බූස්ටර් චන්ද්‍රිකා 3ක් පිහිටවලා මුළු පෘථිවියටම sannivedana පහසුකම් ලබා දෙන්න පුළුවන් කියලා මුලින්ම අදහස ඉදිරිපත් කළේ සම්මානනීය ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන ආතර් සී ක්ලාක්. මුලින්ම මිනිසකු හදට පා තැබුවේ 1969 ජූලි 21. මුලින්ම හදට ගොඩ බැස්ස නීල් ආම්ස්ට්‍රෝන්ගේ ප්‍රකාශය. මෙය මිනිසකුට එක් කුඩා පියවරක්. ඒත් මිනිස් සංහතියට යෝධ පිම්මක්. ඇපොලෝ 11 චන්ද්‍රගාමින් සඳේ රැඳ වූ සිහිවටන පළකය. සඳ මත පා තැබීමෙන් පස්සේ අභ්‍යවකාශ ගවේෂණ ක්ෂේත්‍රය ලබාගත් ජයග්‍රහණ. කියවන්න. ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානය. ආදි කාලේ අහසේ තරු තිම් මවාගෙන රට හදාගත්තා. ඒවා තරු රට.
කුඩා වලස තාරකා මණ්ඩලයේ කෙළවරෙම තරුව පොලාරිස්. පොලාරිස් අර අනිත් සියලුම තරු නැගෙනහිර ඉඳන් බටහිර දිශාවට චලනය වෙනවා වගේ පේනවා. ඒත් පොලාරිස් එහෙම වෙන්නේ නැත්තේ පෘථිවි අක්ෂයේ එල්ලේ පිහිටා තිබීම. මිතුන කැස්ට පොලොක් තියෙන එකේ. මිතුන B වෘෂභ C හදින්නත්තරු D දඩයක්කාරය අවරායන් මහබල්ලා දීප්තිමත් තාරකාව සීරියස් F කැනෝපස්. දීප්තිමත් තාරකාව සීරියස් පිහිටන්නේ මහබල්ලා තාරකා මණ්ඩලයේ. කැස්ට පොලොක්ස් කියන නිවුන් සොහිරන් දැක්වෙන තරු රටා තියෙන්නේ මිතුන. වෘෂභ තරු රටාවේ වෘෂභාගයේ ඇස සටහන් වෙන රතු තාරකාව ඇල්ඩෙබරන්. කුඩා වලසා කෙළවරේම පොලාරිස් ඊ මහ වලසා සී සිංහ ඩී දකුණු කුරුසය ඊ ඉන්දේරා. සිංහ රාශියේ දීප්තිමන්ත තාරකාව රෙගියුලස්. කුඩා වලසා තරු රටාවේ වල්ගේ කෙළවර ඇති තාරකාව පොලාරිස්. දකුණු දිශාව හඳුනා ගන්න තාරකා රටාව දකුණු කුරුසය. බලන්න තරු අතර දුරමන්න ඒකකය ආලෝක වර්ෂය. ඒ කියන්නේ ආලෝකයේ වේගයෙන් වර්ෂයක් ගමන් කළොත් ගමන් ගන්න දුර. ආලෝක වර්ෂයක දුර හොයමු. ආලෝකයේ වේගය තප්පරයට කිලෝමීටර් 3 ලක්ෂයයි. එතකොට අවුරුද්දට තියෙන තප්පර ගාන 60 60න් වැඩි කළා 24න් වැඩි කළා 365.25න් වැඩි කරන්න ඕනේ. මේ අවුරුද්දේ තප්පර ගානේ තප්පරයට කිලෝමීටර් 3 ලක්ෂය වැඩි කරන්න. ඒ ආලෝක වර්ෂයක දිග. හොරායන් දඩයක්කාරයා පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන් තරු රටාවක්. මේෂ වෘෂභ මිතුන නිවුණු කටක කකුලුවා සිංහ සිංහයා කන්‍යා කන්‍යාවිය. තුලා ලකුණ තරාදිය. වෘශ්චික ගෝනුස්සා. ධනු දුනු අය. මකර මුහුදු එළුවා. කුම්භ දියගෙන යන්න. මීන මාළු ජෝඩුව. මේ වෙලාවේ සූර්යයා සිටින්නාසිය පෙනෙන්නේ සිංහ රාශිය තුල.
රාත්‍රියේදී අහසේ දිදුලන්නේ තරු. ග්‍රහලෝකේ එහෙම නෙවෙයි. දුරෙක්ෂයෙන් බලපුවාම දීප්තිමත් ලක්ෂයක් විදිහට පේන්නේ තරු. ආකාශ වස්තුවල තිරස් කෝණ නැනලා ඒවයේ පිහිටීම නිර්ණය කරන්න යොදා ගන්න උපකරණය ආනතිමානයි. වීඩියෝ හොඳින් බලලා පාඩම අවබෝධ කරගෙන පහළ ඩිස්ක්‍රිප්ෂන් වල තියෙන ලින්ක් එකෙන් ඔන්ලයින් පේපර් එක කරන්න. තවමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න.